ඔන්න අද මම ඔයාලට අරන් ආවත් ඒ වෙලාවට සැරට හදාගන්න පුළුවන් රසම රස ස්නැක් එකක්. ඉතිරි වෙලා තියෙන බැදුමක් හරි ව්‍යංජනයක් හරි තියෙනවා නම් පාන් පිටි ටිකක් විතරයි ඔයාට ඕනි වෙන්නේ මේ ස්නැක් එක හදාගන්න. හවස නිකන් ඉන්න වෙලාවට තේ එකක් එහෙම බොන්න පුළුවන් මේ ස්නැක් එකත් එක්ක. පොඩි බඩකින්නකට වුණත් ලේසියෙන්ම හදාගන්න පුළුවන්. බලමු කොහොමද හදාගන්නේ කියලා. ඕනම පිරවුමක් අරගන්න පුළුවන් හින්දා මුලින්ම ඩෝ එක හදාගන්නවා. පාන් පිටි ග්‍රෑම් 200ක් වගේ අරගන්නේ. මේ ප්‍රමාණයෙන් ලොකු ඒවා 6ක් හදාගන්න පුළුවන් ඔයාට. ලුණු තේ හැඳි 4න් එකක්. පොල් තෙල් තේ හැන්දක්. කෑලි මිරිස් තේ හැන්දක්. ගම් මිරිස් එකතු කරනවා නම් එකතු කරගන්න. එතකොට තව ටිකක් සැරට හදාගන්න පුළුවන්. කලවම් කරලා ඇල් වතුර ටික ටික දාලා අනා ගන්න. පොඩ්ඩක් විතර අතේ ඇලෙන්න ඩෝ එක හදා ගන්න ඕනි. අනාගතට පස්සේ විනාඩියක් විතර නීට් කරගන්න. දැන් මන් දෙහි ගෙඩියක වගේ ප්‍රමාණයක් අරගෙන දිග හැඩයට හදා ගන්නවා. ඊට පස්සේ තුනී කරගන්න. පටියක් වගේ තුනී කරගන්න ඕනි. මහත පැත්තටත් චුට්ටක් තුනී කරගන්න. ඊට පස්සේ ඔයා අරගත්ත ව්‍යංජනය හරි බැදුමක් හරි මැදින් තියාගන්න. ව්‍යංජනයක් අරගන්නකොට හොදි ගතිය නැතුව හොඳටම හින්දලා අරගන්න. හොදි තිබ්බොත් එහෙම මේ ස්නැක් එකෙන් එළියට හොදි එන්න පුළුවන්. ඒ හින්දා හොදි ටික හොඳට හින්දලා අරගන්න. සම්බෝල වගේ දෙයක් දාගන්නත් පුළුවන් ඇතුළට. පොඩ්ඩක් විතර අතේ ඇලෙන්න හදාගත්තාම මේ විදියට හොඳට අලව ගන්න පුළුවන්. ඇඟිලි වලින් තද කරලා හොඳට අලව ගන්න. ඊට පස්සේ රෝල් කරන්න. එතකොට හොඳට සීල් වෙලා හිටිනවා. මේ ප්‍රමාණයෙන් මම ලොකුව 6ක් හදාගත්තා. සේරම ටික හදාගත්තට පස්සේ රත් වෙලා තියෙන තෙල්ලකට දාලා බැද ගන්න. තෙල් ගොඩක් යන්නේ නැහැ බැද ගන්න මේ වගේ භාජනයක් අරගත්තම. ගින්දර ටිකක් අඩු කරලා එහාට මෙහාට කර කර බැද ගන්න. රන්වන් පාටක් එනකම්ම බැද ගන්න. හොඳට බැදුනට පස්සේ තෙල් බබළු අඩු වෙනවා. ඊට පස්සේ තෙල් ටික බේරලා අයින් කරගන්න. ඔන්න ඉතින් ඔයාලා ගෙදර මොනවා හරි ව්‍යංජන වර්ග ඉතිරි වෙලා තියෙනවා නම් ඔයාට පුළුවන් මේ ස්නැක් එක හදාගන්න. සැර පොඩ්ඩක් වැඩි කරගන්න පුළුවන් හදාගන්න ඩෝ එකට කෑලි මිරිස් ගම් මිරිස් වගේ දෙයක් දාගත්තම. එතකොට ව්‍යංජනය සැර නැති වුණත් ප්‍රශ්නයක් නෑ.
පොඩි බඩකින් එකට කන්න වුණත් පුළුවන් මේ විදිහට හදාගත්තම. අදට ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ දවසක්.